අපි දැන් ඉන්නේ හිස්ට්‍රි ක්ලාස් එකේ. මොනවාද බං මේ පාහියන්ගල කුරුවිට බලපන් මේ බෙටි. මේ මැරිච්ච උන්ගේ බෙටි බං ඇයි මේව නිකන් තුවාල හාරනවා වගේ. තව බලපන් මේ ලොකු බෙටි උන්ට බඩ ගිහිල්ලා ලූස් මෝෂන්. බලපන් මේ බලපන් මැරිච්ච එකෙක්ගේ ඇට සැකිල්ල. මොකටද බං උන් ස්පොන්සර් කරනවද උඹලට මේව දාන්නේ? දාපන් අර අපේ මහින්ද මහත්තයා ඔච්චර හයිවේස් හදනවා. එව්ව දාපන් මොනව මේ අයියෝ ඒව බලන්නත් බෑ. ෂේ අර උගන්නනවා අර උගන්නනවට මොකද ඉගෙන මොලේට යන්නෙත් නෑ වැඩක් නෑ කොච්චර ඉගෙන ගත්තත්. ක්ලාස් 10ක් ගියත් වැඩක් නෑ මොලේට යන්නේ නෑ. කරලා වැඩක් නෑ. මේ තව බලපන් මැප් මගේ මොනවාද මං මේ පිටු ගණන් මේ තව බලපන් මේ ඩොට තියෙනවා. තොපිලාට පුළුවන් බලපන් හැම තැනම තොපිලා මෙව්ව බලාගෙන ගෙවල් වලට යන්න කියපන්කෝ Google එකක් තියෙන ඒක දාගනි. මොකටද කියපන්කෝ මෙව්ව පුළුවන් අපේ ගෙදරත් දාපන් පුළුවන් මේ හරිය අපි ඉන්නේ මානුවර දාපන් මේ හරිය. බලපන් පාඩම් කරනවා බත් කද්දිත් මතක් වෙන මේ බං මොකටද බං පාඩම් කරලා තොපිලා පාඩම් කරලා ගනි මෙව්වා ගනි. තොපිලා මහා බලාගනි හොඳට පාඩම් කරලා next generation බුදු සරණයි දේවි පිහිටයි. God bless you තමයි ඊට පස්සේ අන්තිමේදී කියන්න වෙන්නේ. ආජ බෝ වේවා..